ආයුබෝවන්, iTech Electronics බලන ඔයාලා වෙනුවෙන් අපි අද ගෙනත් තියෙන්නේ මේ තියෙන්නේ ෆ්‍රිජ් ඉන්වර්ටර් Samsung compressor driver board එක. මේකේ වර්ග දෙකක් අපි ගා ගන්න තියෙනවා. මේක ඉන්දියන් ඔරිජිනල් බෝඩ් එක. මේකේ Samsung brand එකේ බෝඩ් එක මේ තියෙන්නේ. මේකෙම අපි ගා තියෙනවා ගන්න ඩ්‍රයිවර් බෝඩ් එක. මේන් බෝඩ් එකත් ගන්න තියෙනවා. මේකෙත් කිහිපයක් මොඩල් තියෙනවා ගන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ තියෙන්නේ Whirlpool board එක. Whirlpool top loading PCB මේ තියෙන්නේ. බලන්න පුළුවන් මේකත් ගොඩක් හොයාගන්න අමාරු මොඩල් එකක්. Whirlpool top loading එක. බලමු. මේ තියෙන Whirlpool top loading එක මේකත් ටිකක් ස්පෙෂල් බෝඩ් එකක්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ Panasonic top loading board එක. මේ තියෙන්නේ Panasonic top loading. ඔයාලට මේ වගේ බෝඩ් ඕන නම් අපිව සම්බන්ධ කරගන්න පුළුවන්. අපි බලමු අද අපිට මොනවද ඇවිල්ලා තියෙන බෝඩ් කියලා. මේක ඇවිල්ලා Samsung inverter PCB එකක්. Samsung fridge වලට එන ඉන්වර්ටර් බෝඩ් එකක් තියෙන. මේකත් ගොඩක් හොයාගන්න අමාරු මොඩල් එකක් මේ තියෙන්නේ. ඊට පස්සේ බලමු අපි මේක අපි කස්ටම් ඕඩර් එකක් අපිට දාපු ඕඩර් එකක්. මේ Hitachi AC වලට එන PCB එක. මේකත් හොයාගන්න බැරි බෝඩ් එකක්. අපි ඕඩර් කරලා දුන්නා කස්ටමර්ට. Hitachi inverter Indo board එක මේ තියෙන්නේ. ඊට පස්සේ අපි බැලුවොත් මේක ඇවිල්ලා ඔරිජිනල් මේ LG PCB එකක්. මේක EBR number එක බැලුවොත් 291 කියන EBR number එක. මේකේ අපිට ගොඩක් ගන්න තියෙනවා. චයිනා බෝඩ් එකක් තියෙනවා මේකේ ගන්න අපි ගාව. මේ චයිනා බෝඩ් එක මේක ඇවිල්ලා සෙකන්ඩ් හෑන්ඩ් ඔරිජිනල් බෝඩ් එක. චයිනා බෝඩ් එකක් තියෙනවා මේකෙම. මේකේ මැදිලි පහක් විතර තියෙනවා. ඊට පස්සේ අපි මේක ගැන කතා කරොත් මේ තියෙන්නේ LG inverter single door fridge එකට එන PCB එක. මේකේ මොඩල් කීපයක් තියෙනවා. මේ තියෙන මොඩල් එකක්, මේ තියෙන්නේ තව මොඩල් එකක්. මේ ඔක්කොම බෝඩ් 057 කියන කම්ප්‍රෙෂර් නම්බර් එකට වැඩ කරනවා. සිංගල් ඩෝර් ෆ්‍රිජ් එක තර්මොස්ටාට් සිග්නල් එක විතරයි දෙන්න තියෙන්නේ. ඊට පස්සේ අපි බැලුවොත් මේ කම්ප්‍රෙසර් ඩ්‍රයිවර් බෝඩ් එක එම්ඩකෝ කම්ප්‍රෙසර්ස් වලට එන ඩ්‍රයිවර් බෝඩ් එක තියෙන මේක. මේකත් ටිකක් කරදරකාරී මොඩල් එකක්, ටිකක් හොයාගන්න අමාරුයි. මේකෙත් එක මොඩල් එකක් තමයි දැන් අපි ගාව තියෙන්නේ. අනිත් ඒවා ඔයාලට ගෙන්නලා දෙන්න පුළුවන්. මේ තියෙන්නේ Samsung Samsung normal fridge වලට එන PCB එක. නම් මේකෙත් මොඩල් දෙකක් තියෙන. මේක සෙකන්ඩ් හෑන්ඩ් ඔරිජිනල් එක. මේකේ බ්‍රෑන්ඩින් එකත් ගන්න තියෙනවා අපි. ඊට පස්සේ අපි බැලුවොත් තව විශේෂ මේක බෝඩ් එකක් කස්ටම් ඕඩර් එකක්. මේක ඇවිල්ලා වොෂින් මැෂින් එකකට එන කී පැනල් එකක්. මේකත් අපිට ස්පෙෂල් ඕඩර් කරපු එකක්. මේවත් හොයාගන්න බෑ. මේ ටිකක් හොයාගන්න අමාරු මොඩල්. මේවා අපිට ගෙන්නලා දෙන එහෙම තමයි කරන්නේ. ඊට පස්සේ මේකත් කස්ටම් ඕඩර් එකක්. මේ තියෙන්නේ අපිට ඇවිල්ලා LG inverter AC වලට එන IR panel එක මේ තියෙන්නේ. රයිට්. මේ IR panel එක ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ මේ බෝඩ් දෙකම එක වගේ වුණාට මේකෙත් වෙනස් මේ බෝඩ් දෙකම. හේතුවක් ඔයාලට කියන්නේ මේ තියෙන මේක සම්පූර්ණ ඩිස්ප්ලේ එක තියෙනවා, මේක හාෆ් පැනල් එක තියෙනවා. මේකත් කස්ටම් ඕඩර් එකක්. ඊට පස්සේ මේ තියෙන බෝඩ් එක LG inverter ගොඩක් ලංකාවේ විකිණිච්ච මොඩල් එකකට යන බෝඩ් එකක්. මේකෙත් මොඩල් කීපයක් තියෙනවා ගන්න. මේ 485 කියන මොඩල් එකකින්ම මේ තියෙන බෝඩ් එකත් 485 කියන මොඩල් එකම තමයි. මේකත් අපි ගාව ගන්න තියෙනවා. මේ බෝඩ් එකේ EBR number එකයි මේ නම්බර් එකයි මේ නම්බර් එකයි තුනම එකයි බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ EBR 820යි 485 කියන EBR එක. රයිට්. එතකොට මේකෙත් තියෙන්නේ 820යි 485 EBR එක. බලන්න පුළුවන් මේ බෝඩ් දෙකේම එක වගේ වුණාට බෝඩ් දෙකක් එක. රයිට්. මේකත් බලන්න මේකත් 820යි 485ම තමයි. මේ තියෙන 820යි 485ම තමයි. ඔයාලා දැක්කා. මෙතන අපි ගාව බෝඩ් මොඩල් තුනක් තියෙනවා එකම EBR number එකට. ඒ වගේ ඒවා අපිට කියලා ඔයාලා සිලෙක්ට් කරගන්න පුළුවන් අවශ්‍ය මොඩල් එකට ගැලපෙන බෝඩ් එක මොකද්ද කියලා.. ඒ බෝඩ් දෙකම එක වගේ. මේක තව ස්පෙෂල් බෝඩ් එකක්. මේක Samsung single door fridge වලට එන ඉන්වර්ටර් බෝඩ් එක. මේකත් තර්මෝස්ටැට් සිග්නල් එක විතරයි යන්නේ. මේක නෝමල් ඔන් වෙනවා. Samsung inverter single door. මේක Samsung එක, මේක LG වලට එන එක. LG Samsung දෙක තියෙන්නේ මෙතන. ඊට පස්සේ ඔයාලට අපිට තව අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ මේ තියෙන්නේ Hisense fridge වලට එන කස්ටම් මෝඩ් එකක්. මේකත් අපි ගෙන්නලා දුන්නේ. මේකත් ඔරිජිනල් බෝඩ් එකමයි. ඒ වගේම මේ තියෙන්නේත් ඒ බෝඩ් එකමයි. මේකත් ටිකක් හොයාගන්න අමාරු මොඩල් එකක්. අපි මේකත් ගෙන්නලා දුන්නේ. කස්ටම් මෝඩ් එකක් මේකත්. මේවා අවශ්‍ය අය ඕඩර් කරලා අපිට කියලා ගෙන්න ගන්න පුළුවන්. මේක ගෙන ආපුව නෑ. කස්ටමර්ස්ලාට ඕඩර් අනුව තමයි අපි ඒවා ගෙන්නන්නේ. ඊට පස්සේ ඔයාලට මේ තියෙන්නේ Samsung වලට ආපු එකක්. Samsung top loading inverter board එක මේ තියෙන්නේ. මේකෙත් ගොඩක් මාදිලි හතරක් විතර තියෙනවා. මොඩල් හතරක් විතර තියෙනවා. මේකත් සාමාන්‍යයෙන් ටිකක් සිලෙක්ට් කරගන්න අමාරු මොඩල් හතරක් විතර තියෙන එක ළඟ යන. ඒවත් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් අපිට කියලා. මේ තියෙන්නේත් ඒ වගේම Samsung special එකක්. මේවා ටිකක් හොයාගන්න අමාරු මොඩල්ස්. මේවා ඔයාලට iTech එකෙන් ගන්න පුළුවන්. මේ ඔය වගේ අපි ගාව බෝඩ් ගොඩක් මොඩල්ස් ගන්න තියෙනවා. අපිව සම්බන්ධ කරගන්න පුළුවන් අපේ WhatsApp numbers දාලා තියෙනවා. 071 555 46 68 අපේ WhatsApp number එක. ඒ වගේම අපි ඉන්නේ බොරලැස්ගමුවේ. බොරලැස්ගමුවට ඇවිල්ලා ගන්නත් පුළුවන්, කොරියර් කරලා ගෙන්න ගන්නත් පුළුවන්. අපේ වෙබ්සයිට් එක තියෙනවා itechelectronics.lk website එක. වෙබ්සයිට් එක හරහත් ඔයාලට මේවා මිලදී ගැනීම කරන්න පුළුවන්. මේ තියෙන්නේ තව විශේෂ දෙයක්. මොඩල් දෙකක් තියෙනවා අපි ගාව. රයිට්. ඔය වගේ මොඩල්ස් ගොඩක් අපි ගාව ගන්න තියෙනවා. වොෂින් මැෂින් ස්පෙයාර් පාර්ට්, fridge spare part අපිට සම්බන්ධ කරගන්න පුළුවන්. කුරියර් කරලා ගෙන්න ගන්න පුළුවන්, ඇවිල්ලා ගන්නත් පුළුවන්, පික්මි උප දාලා ගෙදරට ගෙන්න ගන්නත් පුළුවන්. රයිට්. ඔය විදිහට iTech Electronics සම්බන්ධ කරගන්න ඔයාලගේ ස්පෙයාර් පාර්ට්ස් අවශ්‍ය වොෂින් මැෂින් ස්පෙයාර් පාර්ට්ස්, ෆ්‍රිජ් ස්පෙයාර් පාර්ට්ස් අපිට පුළුවන් සප්ලයි කරලා දෙන්න. අපි ඉන්නේ බොරලැස්ගමුවේ. රයිට්. මේ තියෙන්නේ මේ ස්පෙයාර් පාර්ට්ස් ගනිද්දි ගොඩක් ප්‍රශ්න තියෙන මොඩල් තියෙනවා. හේතුව තමයි බෝඩ් නම්බර් එකයි, නමුත් ටයිප් එක වෙනස් වෙන. ඒ කියන්නේ ගොඩක් ඩිෆරන්ට් ගොඩක් මොඩල්ස් වෙනස් වෙනවා. නමුත් බෝඩ් නම්බර් වලින් බලන්න බෑ. එක එක මොඩල් තියෙනවා එක එක විදියට වෙනස් වෙච්ච. දැන් මේ තියෙන මොඩල් එක ඔයාලට බලන්න පුළුවන්. මේකෙත් මොඩල් පහක් විතර තියෙනවා. එක වගේ බෝඩ් එක එක වගේ. දැන් ඔයාලට පේනවා දැන් අපි මෙතන බෝඩ් තුනක් පේනවා එකම EBR number එකට. මෙතනත් බෝඩ් එකක් තියෙනවා. මේකත් නම්බර්ස් වලට ගන්න බැහැ. ඒ ප්‍රෝග්‍රෑම් වෙනස් වෙනවා. ඒක නිසා ඔයාලට තියෙන්නේ අපේ WhatsApp number එකට ඔයාලගේ ස්පෙයාර් පාර්ට්ස් අවශ්‍ය ස්පෙයාර් පාර්ට්ස් වල ඩීටේල්ස් එවන්න. අපි එතකොට සිලෙක්ට් කරලා දෙනවා ඔයාලගේ අයිටම් එකට මොකද්ද ගැලපෙන්නේ කියලා. ඔය විදිහට තමයි අද ඔයාලව දැනුවත් කරේ අපිට ඇවිල්ලා තියෙන බෝඩ් ටික සම්බන්ධව. iTech Electronics channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. අපි බලමු ඔයාලට මේවා කොහොමද වැඩ කරන වීඩියෝස් අපි ඉස්සරහට දානවා. අපේ සෝෂල් මීඩියා එක්ක එකතු වෙලා ඉන්න. රිපෙයාර් කරන අය විශේෂයෙන්ම iTech Electronics කියන්නේ ඔයාලට අවශ්‍ය ස්පෙයාර් පාර්ට්ස් සප්ලයි කරන ලංකාවේ දීර්ඝ කාලයක් තිස්සේ කරගෙන යන වසර 17ක් අපේ සර්විස් එක්ස්පීරියන්ස් එක. ඔයාලට පුළුවන් අපිත් එක්ක වැඩ කරලා ඔයාලගේ ස්පෙයාර් පාර්ට්ස් ප්‍රශ්න විසඳගන්න..